සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා එක්ස්පර්ට් ලංකා YouTube බාලිකාව බලන සියලුම දෙනාට. මම අද ඔයාලට අරගෙන එන්නේ වන් එක්ස්පර්ට් එකේ withdrawal එකදී කෝඩ් එක එන්නේ නැති ප්‍රශ්නෙට විසඳුම තමයි මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ. මේ වීඩියෝ එක සම්පූර්ණ බලන්න ඔයාලා. අපි මේකෙදී මුලින්ම කරන්න ඕන මේකට ඇප් එකක් තියෙනවා. අපි මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන Google Play Store හරහා මේ ඇප් එක අපේ ෆෝන් එකට ඉස්සෙල්ලම ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මේ withdrawal code එක ඒ ඇප් එකට තමයි එන්නේ. ඉතින් ඔයාලගේ ෆෝන් එකේ ඔයාලා Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා ඔයාලා ටයිප් කරන්න. මෙන්න මේ විදිහට මම ටයිප් කරලා තියෙන විදිහට බලා ගන්න ඔයාලා. බලාගෙන ඒ විදිහට ටයිප් කරලා මම ඔයාලට ඇප් එක පෙන්නන්නම්. මොකද්ද ඇප් එක කියන එක. අන්න ඒ ඇප් එකම අනිවාර්යයෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න ඔයාලා. Google authentication කියලා ඇප් එකක් තියෙනවා. ඔයාලට ඔන්න ඔය විදිහට ටයිප් කරන්න. එතකොට එනවා. ඔය උඩින් මෙන්නේ. ඉතින් ඔන්න ඔය ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න මම පෙන්නන්නම් ඔයාලට ඇප් එක. ඔන්න ඔය දෙවෙනියට තියෙන ඇප් එක තමයි ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඔන්න ඔය අප්ඩේට් කියලා තියෙන එක මම මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. ඒක නිසා තමයි අප්ඩේට් කියලා පෙන්නන්නේ. ඔන්න ඔය විදිහට ඔය තරු ලකුණක් වගේ ලෝගෝ එකක් තියෙන ඇප් එකක්. ඉතින් ඔන්න ඔය ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ෆෝන් එකට ඉස්සෙල්ලම ඉන්ස්ටෝල් කරගන්න මේ දේ කරන්න කලින්. ඉතින් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඔන්න ඔය විදිහට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් ඔයාලට. මේකෙදී වෙන්නේ අපේ ෆෝන් නම්බර් එක කලින් නම් අපි ෆෝන් නම්බර් එක තමයි 1xbet එකට ලින්ක් කරලා ඒ හරහා withdrawal code එක ෆෝන් නම්බර් එකට එන එක තමයි අපි කරන්නේ. දැන් කලින් කරේ මේ එහෙම නැතුව මේ ඇප් එක හරහා ඒ කෝඩ් එක අරගෙන අපිට පුළුවන් withdraw code එක ලබා දෙන්න. ඒක ඊටම පහසු ක්‍රමයක්. මොකද ෆෝන් නම්බර් එකට withdraw code එක එද්දි පරක්කු වෙනවා. පරක්කු වෙන ගැටලු තියෙනවා. ඒ වගේම withdraw code එක එන්නේ නැති ප්‍රශ්න තියෙනවා. ගොඩක් දුරට මේ දවස්වලත් ඒ ප්‍රශ්නේ ලොකුවටම තිබුණා. මේ withdrawal code එක එන්නේ නැති ප්‍රශ්නේ 1xbet එකේ. ඉතින් ඒකට සුපිරිම විසඳුමක් තමයි මේක. මේ ඇප් එක හරහා ඔයාලට කිසිම ගැටලුවක් නැතුව ඊටාම ඉක්මනින් ඊටාම නිවැරදිව ඔයාලට මේකේ withdrawal code එක enter කරලා ඔයාලට withdraw එක ෂණිකව ගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේක. ඉතින් මේක ඊටාම සාර්ථක ක්‍රමයක්. ඒක නිසා මේ විදිහට ඔයාලාගේ accounts ඒ කියන්නේ දැන්ට accounts හදලා තියෙන කට්ටිය හරි මම හදලා තියෙන දැන්ට account හදලා තියෙන කට්ටියට තමයි මම මේක අරගෙන ඉන්නේ. ඒ වගේම ඉදිරියට accounts හදන්න ඉන්න කට්ටියටත් මේ two factor කියන option එක on කරගන්න ඕන 1xbet එකේ. මම මේක සම්පූර්ණ වීඩියෝ එකක් අරගෙන එනවා ඔයාලට. මේ වීඩියෝ එකෙන් පස්සේ channel එක subscribe කරලා තියාගන්න, notification all දාලා තියාගන්න. මගේ අලුත් වීඩියෝස් ඔයාලා ළඟට ඉක්මනින්ම ගෙන ගන්න පුළුවන්. මම ඒකේ සම්පූර්ණ වීඩියෝ එකත් ඔයාලට මේ වීඩියෝ එකෙන් පස්සේ අරගෙන එනවා. ඉතින් ඔයාලා ඇප් එකට log වෙන්න ඇප් එකට log වෙලා මම ඔයාලට කියලා දෙන්නම් මේකට මේ ඇප් එකට අපි දැන් කලින් ෆෝන් එකට අපි ඉස්සෙල්ලා ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. ඉතින් මම ඔයාලට දැන් කියලා දෙනවා 1xbet එක මේ ඇප් එකට ලින්ක් කරගන්නේ කොහොමද කියන එක. ඒක ලින්ක් කරගත්තට පස්සේ ඔයාලට කිසිම ගැටලුවක් නැතුව මේකේ withdrawal එක ගැනීමේ හැකියාව තියෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලට මුලින්ම ඔන්න ඔය විදිහට ඔයාලගේ ඇප් එකට log වෙන්න. ඇප් එකට log වෙලා ඉවර වෙලා ඔයාලට ඔතන දකුණු පැත්තේ යට තියෙනවා menu කියලා බටන් එකක්. ඉතින් ඔන්න ඔය menu කියන බටන් එක ක්ලික් කරන්න ඔයාලා. menu කියන බටන් එක ක්ලික් කරලා ඔයාලට ඔන්න settings mark එක තියෙනවා දකුණු පැත්තේ උඩම තියෙන ඔන්න settings button එක click කරන්න ඕන. settings button එක click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් security settings කියලා තියෙනවා මේ ඉබ්බෙක්ගේ ලකුණක් තියෙන settings වලට යන්න ඕන ඔයාලා security settings. ඉතින් මම security settings මේකේ මොකුත් update කරලා නැහැ. මේක මගේ තම අලුත් account එකක්. ඔයාලගේ නම් මේ ටික update ඇති. මෙන්න මෙතන තියෙන two factor කියන එක ඔයාලගේ update නැතුව ඇති. මොකද අපි මේ two factor එක තමයි on කර ගැනීමේ අවශ්‍යතාවය තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ නම් මේ phone number link වෙලා ඇත්තේ ගොඩක් දුරට phone number එක link කරලා තිබුණා කියලා ප්‍රශ්නයක් නැහැ. අපි මේ app එකට අපේ Google authentication app එකට මේක 1xbet app එක link කරාට පස්සේ ඔයාලට කිසිම ගැටලුවක් නැහැ. withdrawal code එක එන්නේ එතකොට Google authentication app එකට.
ඉතින් එතකොට ඔයාලට කිසිම ගැටලුවක් නැතුව withdrawal code එක enter කරලා ඔයාලගේ withdraw එක ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට අන්න ඒ විදිහට පුළුවන් මේකේ withdrawal code එක අරගෙන ඔයාලගේ withdraw එක ඉක්මනින් කරගන්න. ඉතින් මම ඔයාලට කියන්නේ මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා මේ two factor කියන එක on කරගන්න. අනිවාර්යයෙන්ම two factor on කරගන්න. මේ එතකොට ඔයාලට ඊටාම පහසුයි. ඒ වගේම මම ඔයාලට කියන්න ඕන මේ two factor on කරාට පස්සේ කිසිම වෙලාවක මේ Google authentication කියන app එක අයින් කරන්න එපා. ඉතින් ඔයාලට ඔන්න ඔතන ඔය two factor authentication කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට ඔන්න ඔය විදිහට එනවා. ඔන්න ඔතන ඔයාලට උඩ පෙන්නනවා ඇති open Google authentication කියලා. අන්න ඒක ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් app එකට තමයි ඔතනින් ඔයාලා යන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට app එකට තමයි log වෙන්නේ ඔයාලා අපි අර download කරපු. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට ඔයාලගේ ඔන්න ඔතන okay කියන එක ක්ලික් කරන්න. මේ ඔයාලගේ 1xbet ID එකත් එක්ක පෙන්නනවා. ඔයාලගේ app එකට ඒක link වෙනවා. ඔන්න ඔය විදිහට link වෙනවා. මේක මේ කළු පාටින් පෙන්නන්නේ stream video එකක් හින්දා මේ කළු පාටින් පෙන්නන්නේ app එක open වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒක app එකට මේ වුණාට පස්සේ ඔයාලට කෝඩ් එකක් පෙන්වනවා. සාමාන්‍යයෙන් තප්පර 10ක වගේ කාල සීමාවක් යන. ඉතින් අන්න එතන තියෙන කෝඩ් එක අරගෙන මෙන්න මේ ස්පේස් එකට එන්ටර් කරන්න. ඔන්න ඔය විදිහට එන්ටර් කරලා කන්ෆර්ම් කරන්න. කන්ෆර්ම් කරාට පස්සේ ඔයාලගේ ඔන්න ඔය විදිහට එන කෝඩ් එකක් ඔයාලට එනවා. ඔන්න ඔය කෝඩ් එක අනිවාර්යයෙන්ම ඔයාලා කොපි කරලා කොතන හරි තියාගන්න. මොකද two factor අයින් කරන්න ඕන වුණොත් අපිට ඔන්න ඔය කෝඩ් එක අවශ්‍ය වෙනවා two factor අයින් කරන්න. ඔන්න ඔය විදිහට තමයි two factor on කරගන්නේ. ඊට පස්සේ ඔයාලට withdraw code එකක් ආයි ෆෝන් එකට එන්න අවශ්‍යතාවයක් නැහැ. app එකේ තියෙන code එක අරගෙන ඔයාලගේ withdraw code එක දෙන්න තියෙන තැනට enter කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට ඔන්න ඔය විදිහට පුළුවන් withdraw code එක අරගෙන ඉක්මනින්ම withdraw එක කරගන්න. ඉතින් තාම මගේ channel එක subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න, notification all දාලා තියාගන්න. මගේ අලුත්ම videos ඔයාලා ළඟට ඉක්මනින්ම ගෙන්න ගන්න. ඉතින් මම මේකේ සම්පූර්ණ වීඩියෝ එකක් ඔයාලට ඉස්සරහට අරගෙන එනවා. ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලලා අලුතෙන් join වෙන කට්ටියට මේක හරියට app එක download කරලා විස්තර හැම දෙයක්ම මම අරගෙන එනවා. ඉතින් අලුත් වීඩියෝ එකකින් අපි ඉදිරියේදී හමු වෙමු. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම ස්තුතියි.